ඩිජිටල් මාධ්‍යකරණය තුළ සෝෂල් මීඩියා ඇඩ්වර්ටයිසිං ගැන කතා කරන්න තමයි අපි AdifyX YouTube channel එක නිර්මාණය කරේ. AdifyX YouTube channel එක තුළ සෝෂල් මීඩියා ඇඩ්වර්ටයිසිං කියන ප්ලේලිස්ට් එක අපි සම්පූර්ණයෙන්ම වෙන් කරලා තියෙනවා සෝෂල් මීඩියා ඇඩ්වර්ටයිසිං ගැන කතා කරන්න. ව්‍යාපාරයක් කරගෙන යන ඒ වගේම ස්ටාර්ට්අප් එකක් හැටියට සුළුවෙන් හෝ ව්‍යාපාරයක් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන හැමෝටම පුළුවන් තමන්ගේ ව්‍යාපාරයේ ඊළඟ පියවරට ගෙනියන්න, තමන්ගේ ව්‍යාපාරය ග්‍රෝ කරගන්න, තමන්ගේ ව්‍යාපාරය දියුණු කරගන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න සහ ඒ ගැන ඉගෙන ගන්න පුළුවන් අපේ YouTube channel එකේ මේ playlist එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. එහෙමනම් හැමෝම අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න, bell button එක click කරලා all select කරලා තියාගන්න. අපේ වීඩියෝ එකක් release වුණ වහාම notification එක ඔබ ළඟට ගෙන්න ගන්න පුළුවන්. හරි. ඉතා අමාරුවෙන් පටන් ගත්ත ඔබේ පුංචි ව්‍යාපාරය ඔබට අවශ්‍යයි දියුණු කරගන්න. වෙළඳ ප්‍රචාරණය අමතක කරලා ඔබට බෑ ඔබේ ව්‍යාපාරය දියුණු කරගන්න. එහෙමනම් ඔබ මේ ඇඩ්වර්ටයිසිං ක්‍රියාවලිය කොහොමද සිද්ධ කරගන්නේ කියන එක තමයි ඊටාම වැදගත් කාරණාව වෙන්නේ ව්‍යාපාරයක් දියුණු කරගෙන යද්දී. හරි, අපි බලමු ට්‍රැඩිෂනලි අපි කොහොමද මෙතෙක් කාලයක් ව්‍යාපාරවල වෙළඳ ප්‍රචාරණය පවත්වාගෙන ආවේ කියලා. අපි වෙළඳ ප්‍රචාරණය කරන්න මාධ්‍ය හැටියට තෝරාගෙන තියෙන්නේ රූපවාහිනිය, ගුවන් විදුලිය සහ මුද්‍රිත මාධ්‍ය. ඉතින් මේව තමයි අපි වෙළඳ ප්‍රචාරණය සඳහා මෙතෙක් කාලයක් කරගෙන ආපු නැත්නම් භාවිතා කරපු මාධ්‍යයන් වෙන්නේ. කොහොම වුණත් දැන් අපි ඊට වඩා ඇඩ්වාන්ස් හිතන්න පුරුදු වෙලා ඉන්නේ. මේ වෙනකොට සමාජය වෙනස් වෙලා තියෙනවා. ඒ නිසා අපිට වෙළඳ ප්‍රචාරණ ක්‍රියාවලියත් අපිට හිතන්න වෙලා තියෙනවා මේ ට්‍රැඩිෂනල් මාධ්‍යයන් වලින් බැහැරව අපිට වෙනත් ප්ලැට්ෆෝම් නැද්ද වෙළඳ ප්‍රචාරණය කරන්න කියලා. ඔව් තියෙනවා. මොනවද මේ ප්ලැට්ෆෝම් කියලා අපි එහෙනම් කතා කරමු. ඇඩ්වර්ටයිසිං ක්‍රියාවලිය තුළ ඉතාම වැදගත් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් කියන එක. සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් ගණනාවක් මේ වෙනකොට ව්‍යාප්ත වෙලා තියෙනවා. Facebook, YouTube, Instagram, LinkedIn, WhatsApp මේ වගේ විශාල ප්‍රමාණයක් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් ගණනාවක් තියෙනවා. ලෝකේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් අතරින් ලංකාවේ අපිට ඉතාම වැදගත් වෙන ප්ලැට්ෆෝම් එක තමයි Facebook platform එක. මම එහෙම කියන්නේ අපේ ලංකාවේ කෝටි 3කට ආසන්න ජනගහනයෙන් මේ වෙනකොට Facebook පරිශීලකයින් ඉන්නවා ලක්ෂ 90ක් විතර. ඔබට හිතා ගන්න පුළුවන් ඇති ලක්ෂ 90ක් Facebook පරිශීලකයින් ඉන්නවා නම් අපේ වෙළඳ ප්‍රචාරණය සඳහා අපේ ඇඩ්වර්ටයිසිං ක්‍රියාවලිය සඳහා අපි Facebook platform එක භාවිතා කළොත් අපේ එක වෙළඳ දැන්වීමක් ලක්ෂ 90කට අපිට එකවර ගෙනියන්න පුළුවන් වෙනවා. එහෙමනම් මේ තරම් පිරිසකට එකවර අපේ ප්‍රචාරණය නැත්නම් අපේ වෙළඳ දැන්වීමක් අරන් යන්න පුළුවන් වෙනත් මාධ්‍යයක් නැති තරම්. ඉතින් එහෙමනම් අපිට හිතා ගන්න පුළුවන්, අපිට තීරණය කරන්න පුළුවන් අපේ ව්‍යාපාරය දියුණු කරගන්න අපි භාවිතා කරන්න ඕන සුදුසුම ප්‍රචාරණ මාධ්‍ය තමයි මීඩියා එක තමයි සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් කියලා කියන්නේ කියලා. ඒ අතරිනුත් අපි ලංකාවේ මිනිසුන් විදියට අපි වැඩිම භාවිතා කරන්න ඕන සුදුසුම මාධ්‍ය තමයි Facebook platform එක කියලා කියන්නේ. Facebook platform එක තුල වෙළඳ ප්‍රචාරණ කටයුතු සඳහා ඇඩ්වර්ටයිසිං සඳහා විශාල ඉඩකඩක් ලබා දීලා තියෙනවා. අපිට සුවිශේෂී පහසුකම් රාශියක් Facebook සමාගම විසින් අපේ වෙළඳ ප්‍රචාරණ කටයුතු සඳහා ලබා දීලා තියෙනවා. ඉතින් එහෙමනම් ඒවා මොනවද කියලා එකින් එක හඳුනාගෙන නිවැරදිව අපි අපේ මාකට් එක නැත්නම් අපේ ප්‍රොඩක්ට් එක සෝෂල් මීඩියා හරහා මේ Facebook platform එක හරහා ප්‍රචාරණය කරන්න මෙවලම් ටික හරියට සකසා ගත්තොත් අපේ ප්‍රචාරණ කටයුත්ත ඊටම නිවැරදි ආකාරයට මේ ප්ලැට්ෆෝම් එක උපයෝගී කරගෙන අපි කරගත්තොත් අපේ ව්‍යාපාරය next level එකට ගන්නවා කියන එක සිහිනයක් වෙන්නේ නැහැ. Facebook platform එක තුල අපේ ප්‍රචාරණ කටයුත්ත කරගන්න නම් අපේ පියවරයන් කීපයක් ඊටම නිවැරදිව ගන්න අවශ්‍ය වෙනවා සහ අපි ඊටම පරිස්සමෙන් අපි අපේ Facebook platform එක පරිහරණය කරන්න වෙනවා අපේ ප්‍රචාරක කටයුතු සඳහා. රයිට්, අපි විස්තරාත්මකව මේ ගැන කතා කරනවා වීඩියෝ මාලාව තුලම. අපි බලාපොරොත්තු වෙනවා ඊළඟ වීඩියෝ එකකින් ඔබ පළවෙනි පියවර කොහොමද ගන්න කියලා අපි කතා කරන්න. මේ මාධ්‍ය භාවිතා කරමින් අපි කොහොමද නිවැරදිව ඊටම නිවැරදිව අපි සක්සස් කරගන්න සෝෂල් මීඩියා platform එක නැත්නම් Facebook platform එක භාවිතා කරන්නේ අපේ ප්‍රචාරණ කටයුතු සඳහා කියලා. රයිට්, අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. කොහොමද බලමු පළවෙනි පියවර තබන්නේ සෝෂල් මීඩියා නැත්නම් Facebook platform එකේ අපේ ප්‍රචාරණ කටයුත්ත සිද්ධ කරගන්න.
හොඳයි මේක බලා ගන්න ඊළඟ වීඩියෝ එකට යන්න ඊටම පහසු වෙනවා අපේ channel එක subscribe කරලා තියාගන්න bell button එක ඔබලා all select කරලා තියාගන්න ඊළඟ වීඩියෝ එකේ notification එක ඔබ ළඟටම ගන්න පුළුවන්